සුබ දවසක් මගේ යාළුවනේ. ඉතින් ඔයාලට කොහොමද? ඉතින් අදත් ඔයාලට වටින වීඩියෝ එකක් අරගෙන තමයි ආවේ. ඉතින් වීඩියෝට යන්න කලින් එක දෙයක් කියනවා. අපේ channel එකට තාමත් එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක පොඩ්ඩක් ඔබලා අපේ channel එකට එකතු වෙන්න. ඊට පස්සේ එහා පැත්තෙන් මතුවෙන පොඩි bell icon එකත් ඔබලා තියාගන්න. එතකොට අපි ඉදිරියට ගෙන තාක්ෂණික ඊමණි වීඩියෝස් ඔයාලට notification එකක් හරහා ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අද වීඩියෝට යමු. ඊට thumbnail එකේ නැත්නම් banner එකේ කිව්ව විදියට ඉතින් ඔයාලට කොහොමද 4G data use කරන්නේ? 4G data use කරන්න නම් ඇත්තම කියනවා නම් ගොඩක් කට්ටිය මේක අහන ප්‍රශ්නයක්, ගොඩක් කට්ටියට අවශ්‍ය දෙයක්. ගොඩක් මම දැක්ක Facebook page වල හැමතැනම මට direct message කරලා තිබ්බ ගොඩක් කට්ටිය. එයාගේ phone එක 3G 4G data මට මෙන්න මෙච්චරක් තියෙනවා. ඒ කියන්නේ GB 9 GB 10 මෙන්න මෙච්චරක් මට 4G data තියෙනවා. මට මේවා my phone එකේ use කරන්න බැරිද? අන්න ඒ වගේ ප්‍රශ්න ගොඩක් තමයි ගොඩක් කට්ටියට තිබ්බේ. ඉතින් මම බැලුවා එක්කෙනාට ඔහොම කියනට වඩා හොඳයි වීඩියෝ එකක් දැම්ම නම් එයාලට පොඩි හරි අදහසක් ගන්න පුළුවන්ද බැරිද කියලා. ඒකේ මම thumbnail එකේ දැම්මේ පුළුවන්ද කියලා. පුළුවන් කියලා දැම්මේ නැහැ. ඒ කියන්නේ ඔයාලට 4G data use කරන්න නම් ඔයාලට 4G phone එකක් තියෙන්නම ඕනේ. ඒ කියන්නේ ඔයාගේ phone එක උදාහරණයකට කියමු 3G කියලා. උදාහරණයකට මගේ මේ phone එක 3G. හරිද? මේ phone එක 3G. එතකොට දැන් මේ phone එක මගේ dialog sim එකක් තියෙනවා. හරිද? මේ phone එක dialog sim එකක් තියෙනවා. එතකොට දැන් මගේ මේ dialog sim එකේ මේ phone එකේ තියෙන dialog sim එකේ තියෙනවා 4G data GB 20ක්. උදාහරණයකට GB 20ක් තියෙන මෙච්චර කාලෙ එකතු වෙච්ච ඒවා 4G data. මට ඉතින් මේ phone එකේ 3G data විතරයි use කරන්න පුළුවන්. normal anytime dataයි night time data විතරයි use කරන්න පුළුවන්. 4G data use කරන්න බෑ. එහෙනම් මම මේ 4G data use කරන්න මම ගන්න solution එක කියන්න මම කරන්නේ මගේ දැන් මේ screen video ගන්න phone එක තියෙනවනේ ඒ phone එකට මේ sim එක දානවා දාලා 4G data use කරනවා download කරන්න තියෙන දේවල් මේ videos බලන්න තියෙනවා නම් එහෙම videos බලනවා මම ඉස්සර කරේ මට ඉස්සර 4G phone එකක් තිබ්බේ නෑ මම කරේ ගොඩක් දුරට 4G data මේව කරන්න අපේ යාළුවන්ගේ phone වලට sim එක දාලා මේ phone එක සුට්ටක් ඉල්ලගත්ත එක තමයි කරේ ගොඩක් මට යාළුවෝ උදව් කරා අන්න ඒ විදිහට තමයි මම මේ solution එක හදාගත්තේ. ඒ කියන්නේ ඔයාලට 4G data directly ඔයාගේ 3G phone එක use කරගැනීමේ හැකියාව නැහැ. මම application එකක් එහෙම තියෙනවද කියලා Play Store එකේ බැලුවා. එහෙම application එකක් නැහැ. මම company එක කතා කරලා බැලුවා dialog 1.73. ඒත් ඒගොල්ලෝ කියන්නේ එහෙම බෑ use කරන්න. ඉතින් ඒගොල්ලෝ මම බොරු වැඩක් මම ඇහුවට නිකන් අහලා බැලුවා. ඉතින් එහෙම පුළුවන් වෙයිද කියලා. ඒගොල්ලොත් කියන විදිහට ඔයාලට 4G data use කරන්න නම් 4G phone එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ SIM එක 4G වුණාට වැඩක් නැහැ. SIM එක 4G තමයි dialog උනත්. SIM එක 4G වුණත් ඔයාගේ phone එකත් 4G වෙන්න ඕනේ. ඔය phone එක 3G නම් SIM එක 4G වුණා කියලා 4G signal කියන්නේ phone එක 3G නම් SIM එක 4G වුණා කියලා 4G ඉන්නේ නැහැ. ඔයාලට එන්නේ 3G connection එක. එතකොට ඔයාලට 4G data use කරන්න බෑ. ඔයාලට 4G data use කරන්න නම් ඔයාගේ 4G SIM එක ඔයාගේ 4G phone එකකට දාන්න වෙනවා. උදාහරණයකට ඔයාගේ දැන් phone එක 3G නම් ඔයාගේ 4G SIM එකෙන් නම් තියෙන 4G data තියෙනවා නම් ඔයාලට පුළුවන් 4G phone එකට ඔයාගේ SIM එක දාලා ඒකේ තියෙන data ටික use කරන්න පුළුවන් videos බලලා ඒ විදිහට use කරගැනීමේ හැකියාව දෙනවා. නැත්නම් ඒක ඔයාලට 4G phone එකක් ගන්න වෙනවා. අන්න ඒකේ ඔයාලා අහපු ප්‍රශ්නෙට මේක තමයි ඇත්තම උත්තරේ නිකන් බොරු කියලා වැඩක් නැහැ. මේක තමයි ඇත්තම තිත්තම ඇත්ත. ඉතින් තව ඔච්චර ඔක පස්සෙන් ගිහලා වැඩක් නැහැ. ඔයාලට 4G data use කරන්න නම් ඔයාගේ 4G SIM එක 4G phone එකකට දාන්න. එතකොට 4G data ඔයාලට ලස්සනට use කරන්න පුළුවන්. ඔයාලා දාන 4G data පට්ට speed. අන්න ඒකයි 3G phone වලින් 4G data use කරන්න බෑ. ඉතින් අද වීඩියෝ මම හිතනවා ඉතින් ඔයාලට කියලා දුන්න විදිය ඔයාලට පැහැදිලි වෙන්නේ නැති කියලා. ඉතින් මේ වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් අනිවා වීඩියෝ like එකක් දාලා ඔයාලගේ අදහස් මතක ඇතුව කමෙන්ට් කරලා ඉතින් තව ගොඩක් කට්ටිය කියනවා ඉතින් මේක කියන්නද මු ආවේ කියලා. එහෙමත් බැනලා කමෙන්ට් දාලා ඇති අවුලක් නැහැ. මේ වීඩියෝ ඔයාලා සෝෂල් මීඩියා හැම තැනම ෂෙයා කරන්න. ඉතින් අපේ channel එක තාමත් එකතු වෙන්නේ නැත්තම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා අපේ channel එකට එකතු වෙන්න. ඊට පස්සේ එහා පැත්තෙන් මතුවෙන පොඩි bell icon එකත් ඔබලා තියාගන්න. ඒතර අපි ඉදිරියට ගෙන තාක්ෂණික ඊමණි videos ඔයාලට notification එකක් කරා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ මම හිතනවා ඉතින් ඔයාලට වැදගත් වෙන්නේ නැති කියලා. දැන් ඔයාලට තිබ්බ ප්‍රශ්නේ විසඳෙන්නේ නැති කියලා හිතනවා නැති. ඉතින් ඔයාලට ගොඩක් පාඩුයි ඔය phone එක 3G නම් 4G data ගොඩක් තියෙනවා නම් යාළුවගේ phone එකට දාලා හරි ගෙදර එක්කනේ phone එකට දාලා හරි 4G data use කරන්න නැත්නම් අපරාධ. ඒක නිකන් න්‍යාස්ති වෙලා යනවා. දවස් ගාන කාඩ් එකේ දවස් ගාන ඉවරනාට පස්සේ ඉතින් අද වීඩියෝ එක අවසානයේ දක්වා හිට බලපු ඔයාලා හැමෝටම thank you. Thanks for watching. අපි SL Tech Show තවත් වීඩියෝ එකකින් හමු වෙමු.